මේ මොනවද කියන්න බලන්න. ඔබ රස කර කර කෑවට තමයි තල. කියන්නේ තල. එතකොට මේ තල මේ ගස් වලින් කපලා එහෙම තමයි වේලෙන්න තියන්නේ. ඊට පස්සේ තමයි මේ තල ගහන්නේ වේලුණාට. දවස් 15ක් 20ක් විතර ගියාම හොඳට වේලෙනවා. වේලුණාම අනිත් පැත්තටම ඇට ටික වැටෙනවා. ඊට පස්සේ ඒවා තමයි එල කරලා ඔය තල කැරලි අනම් මනම් සීනි දාලා හදන්න ගන්න. තල හදන්නේ මේ විදිහට. මේක තමයි දැන් තල මේ තියෙන තල. ඔය තියෙන්නේ. ඒවා කපනවා. පැහැීගෙන එනකොට කපනවා. කපලා මෙන්න මේ විදිහට ගහනවා. තියෙන්නේ ගොයන් කොළ වගේ ලස්සනට මේ විදිහට ගහනවා. ආන්න බලා ගන්න. අන්න. ඊට පස්සේ මේවා තමයි ඔය කඩවල් වලට දාන්නේ තල ඇට. ගහලා ඇට සුද්ධ කරලා කඩවල් වලට දාන්න ඕන. නිකම්ම තල කන්න බෑ, මහන්සි වෙන්න ඕන. තියෙන තල. තියෙන තල ඇටේ. අන්න. ඔය තල කර.